1877 और नवंबर मास अटबेदा तिरटावा निवेनगिन्न चित्रपट पादकोने टीवी इलंगरत्नयंगे एनमिन्मयुत नवकथा निवेनगिन्न इलंगरत्नयंगे नवकथा अतर नूल बोलयक वगे पटलिच्च अपूर्व कथांदरयक् तिबिच्च कृतियक् इलंगरत्न महात्म्या मे कथाव लियद्दी मे मूल युगे मेरट सिनेमा कर्मांते තිබුණු අධ්‍යක්ෂකමුත් යම් යම් ප්‍රමාණයට භාවිත කරන මොකද චිත්‍රපට නිෂ්පාදනයේදී ඉන්දියාවේදී චිත්‍රාගාරවල ක්‍රමය පවා එහි සඳහන් වෙලා නිසා කොමුණත් නිවෙනගින්න චිත්‍රපටය නිර්මාණය කිරීමේදී අමරනාත් ජයතිලකයන් ඊට වඩා වෙනස් කතාවට අදාළ චරිත පමණක් තෝරාගෙන තිබෙනවා ඔහුගේ මේ නිවෙනගින්න චිත්‍රපටයේ තිරගත වන විට बुराले लिडो सिनेमाहले आरंभ इत याबद रेड सिनेमाहले ओह अध्यक्ष श्रीपाल हरण मेनिक सति दहायक तिरगत वेला सार्थक तिरगत क्रीमक यदुनो अवधीति निवेदगिन्न कथावे मूलिक चरितवेने नंदा नंदा सालिस वटगोड सह ऐरिन वटगोड केन धनवत् व्यापारिक्यांगे गेदर हिटपु सेविकावम् अय रोहित वटगोड नमति मे वटगोड पौले पुत्र निशा गमन बाट पाते रोहित गे मौपियान कोमहारी रोहित व करुणा किल विनत् कांताकट विवाह कल इंगलांतट तमंग नंदट जेम्स के नियदुराट विवाह कर लीलाण कोमुन अतर मगधी जेम्स गेंग नंद वेन्नो जेम्स के कमत् इशे नंद धर प्रसूति पौद्गलिक रोहलगटे वटगोड पौले दियनिय अनोमाबिनी अयत मे रोहलट नो तमंट लुत्रया रह सिंग अनोमा रोहित गे नंगिकेदर नंगिट गे लबेन दुअट मारुकर्ण नंद मे दियनिय अरगेन रोहले पिटत् अर नंद पुत्रया वटगोड पौलट एकत्ला नंद लबागत वटगोड पौले दियनियट अणुलाकिल नमदाल अय अनाथ निवास बारदेन नंद करे इशे आ पौ वटगोड पौलट गिहिल अर अनोमा केन वटगोड पौले दियन गिदट गिहिल तमंगेव पुत्रट आया हटियट जीवत्न विजित इलाम विजित किल नमक दाल मे अतरे आपौ रोहित लंकावट आपु हिंद नंद एगिदरी पिटविलायन अणुलाव अनाथ निवास कि आपौ लबागण नंद दरिय तवत् विदुहलपति युवलगट मे धर्व भारदील ऐनव सिखागारे सेवेटिण मेवनकट रोहित हरिल ओह चित्रपट निष्पादित इक्ण विजित रोहित तेक्त चित्रपट हदल शकर्ण विजित गे मे हदगण मौपिया नेता रोहित गे नगण्य सह गे समय ओहु उड़ाट पासल नैवासिकागारे यवन ये पासल इन शिष्यवाय पासले दक्षम यदि विजित अणुलासल वैद्य विद्यालय तुलाट पत्ते नो मे अत्र वारे रोहित गे दियनिय विनी तव विजित बंदल दिन तम वटवट पौले सूदान ओमुनाट रोहित गे दुवनिय विनीत दुपत् नीति निमल प्रेमेन पशुन नंद मेसी अल तेहला दबदे वंदनाव्यान दबसे तमंगे पुताट ल्यूमाक्तेनो विजित ल्यूमाक्तेनो रोहित दिन विजित मे ओगे मैनियन के धान्य मे अतर बारे विजित प्रेम संबंधता पार्तान अणुलाव मरा दांड किल रोहित कोंत्रेरुंगण विजित पेंबती बेहरा गण नंद दमदी वन पेर दुन ल्यूम विजित रोहित रात्र दुनम रोहित विजित दूगे गुहन तोट पलट इवेन नंद पिटत् सूदान गुहन तोट पल नवकथा दिन विनशन मितंदी मौपियान मुन मौपियान दर्वा निकट मुनगेस नवकथा वेदी इट विनस्कलिन नंद वयान नट हूं इंदिया मुद्दे कथा हेम भिन्न निवेदन चित्रपट निष्पादने कले मेरटे चित्रपट व्यापार आगंतुक हेत् मेरट व्यापार शेस्त्र दलंत समागम अंगलूम व्यापारे तिबिन प्रधान समागम ऊ कुंडन्माल समागम तमाय मे
නිවනගින්න චිත්‍රපටය නිෂ්පාදනය කළේ. ඔවුන් නිෂ්පාදනය කරපු එකම චිත්‍රපටය. විශේෂයෙන් මේ අවධියේදී නමුත් 1977 පමණ සමය වන විට සම්පූර්ණ ආර්ථිකයක් මෙරට පැවති නිසා චිත්‍රපට ව්‍යාපාරයට අවතීර්ණ නොවුණු වෙනත් ව්‍යාපාරිකයනොත් චිත්‍රපට නිෂ්පාදනය සඳහා ඔවුන්ගේ මුදල් යෙදෙව්වා. පසුව විවෘත ආර්ථික පැමිණීම සමග ඔවුන්ගේ ආයෝජන ක්‍රම පුළුල් වීමත් සමග ඔවුන්ට නොහුරු සිනමාවෙන් මේ බහුතරය ඉවත් වුණා. නිවනගන්න චිත්‍රපටය කුණ්ඩන්මා සමාගම වෙනුවෙන් නිෂ්පාදනය කළේ ගෝප් ජීවන්ත්‍රම් අමරනාත් ජයතිලක අධ්‍යක්ෂණය කළා. ටීවී ලංකරත්නගේ කතාව ඇසුරෙන් මෙහි තිරරචන දිව්වේ ඇන්ටන් අල්විස්. කැමරා අධ්‍යක්ෂණය කළේ සුමිත් අමරසිංහ. සංස්කරණය කළේ එම්පී රූපසේන. සංගීත අධ්‍යක්ෂණය කළේ ෂෙල්ටන් ප්‍රේමරත්න. ෂෙල්ටන් ප්‍රේමරත්න සංගීතවත් කරපු මේ චිත්‍රපටයට ගීත හයක් ඇතුළත් වුණා. සමන් චන්ද්‍රනාත් වීරසිංහ රචනා කරපු, වික්ටර් රත්නායක සුජාතා අත්තනායක ගායනා කරපු, චංචල දෑසක වාසන, ඔගස්ටස් විනයගරත්නම් රචනා කරපු, ඔවුන් දෙදෙනාම ගායනා කරපු වික්ටර් සහ සුජාතා ගායනා කරපු, හදක් සොයන් මිංගම, ජෝර්ජ් ලෙස්ලි රණසිංහ රචනා කරපු, ඇන්ජලින් ගුණතිලක ගායනා කරපු, රඟන්න ආසයි සුරල් නගාලා සහ ඇන්ජලින් විසින්ම ගායනා කරපු දෑසේ සරාගී දෑසේ කියන ගීත. ඊළඟට අමතරව ධර්මසිරි ගමගේ රචනා කරපු ගීත දෙකක් තිබුණා. එකක් ලතා වල්පොල ගායනා කරපු Happy Birthday to You, අනෙක් ගීතය නන්දා මාලිනි ගායනා කරපු මාහද වාවනු බෑ කියන ගීතය. කලා අධ්‍යක්ෂණයෙන් ධර්මසේන හේමපාලත්, වේශ නිරූපණයෙන් රෝහණ බුදන් නායකත් මේ චිත්‍රපටයට දායක වුණා. නිවෙනගින්න සහාය අධ්‍යක්ෂණය කළේ අයියන් හේවවසම්. සරණ අධ්‍යක්ෂණය කළේ රොබින් ප්‍රනාන්දු. නැටුම් අධ්‍යක්ෂණය කළේ ස්පිරෝ ඇන්ඩ් සෙලීනා සහ එස් මලල්. නාගනටුම ඉදිරිපත් කළේ ශ්‍රී ජයනා සහ ෆරිනා ලායි. ශබ්ද පරිපාලනය එස් සාරංග රාජා සහ කේ බාලසුබ්‍රමාණියම්. රසායනාධාර පාලනය එස් තිරනාව් කරසු. චිත්‍රපටය සකස් කළේ විජයා චිත්‍රාගාරයේදී. චිත්‍රපටයේ නන්දා ලෙස රඟපෑවේ ශ්‍රේයානි අමරසේන, රෝහිත ලෙස රඟපෑවේ රොබින් ප්‍රනාන්දු, තිස්ස විජය සුරේන්ද්‍ර විජිත ලෙස රඟපෑවා, අනුලාස් ලෙස රඟපෑවේ සුමන අමරසිංහ, සරණා කහවිට, ජෝ දඹලුගල, ඇග්නස් සිරිසේන, චන්ද්‍රලාල් ජයවර්ධන, ශ්‍රයානි ෆොන්සේකා, රංජිත් සුරංග, ප්‍රියදාස විජේකෝන්, ක්වින්ටස් වීරකෝන්, බන්දු මොනසිංහ, සීතා කුමාරි, ෆරිනා ලායි, සේනාධීර කුරුප්පු, ශිරාණි කුරුකුල සූරිය නිවනගින්නේ චරිත නිරූපණය කළා. චිත්‍රපටයේ මංගල දර්ශනය එවකට රාජ්‍ය චිත්‍රපට සංස්ථාවේ සභාපති උපසේන මාරසිංහ මාතාගේ ප්‍රධානත්වයෙන් වැල්ලවත්තේ සවෝයි සිනමා හලේ පැවැත්වුණා. සවෝයි මෙන්ම ගොරල්ලේ ලිඩෝ, මරදානේ ක්‍රවුන්, රත්මලානේ විජිත, පානදුර ජයමිනි, ගාලේ ප්‍රින්ස්, මීගමය රීගල්, වත්තල සමුද්‍ර, මහනුවර වෙම්බ්ලි, මහරගම නැෂනල්, රත්නපුර ජෝති, අම්පාරේ විජය, හිගුරක්ගොඩ මින්නේරි, කුරුණෑගල මොඩර්න්, මාතර නිව් සිනමා ඇතුළු සිනමා ශාලාවල තමයි නිවනගින්න ආරම්භයේදී තිරගත වුණේ. නිවනගින්න චිත්‍රපටයේ රෝහිත විසින් නන්දාව අතවරයට ලක් කරන ජවනිකාවක් නිසා මේ චිත්‍රපටයේ වැඩිහිටියන්ට වඩාත් සුදුසු චිත්‍රපටයක් හැටියට තමයි තිරගත කරන්නට අවසර ලැබුණේ. කොහොම වුණත් අධ්‍යක්ෂකවරයා අභියාචනයක් ඉදිරිපත් කර එය ප්‍රතික්ෂේප කළා. මේ නිසා නිවනගින්න තිරගත වුණේ වඩාත් සුදුසු වැඩිහිටියන්ටයි ලේබලය යටතේ.